ඔබට හිතෙනවා නම් පින්වතුනි මේ නිල් හෙවත් මේ කාමය මෙතනයි තියෙන්නේ කියලා. මේ පෑනේ තියෙන්නේ කියලා. දැන් ඔබට කාලා ඉන්න බෑ පින්වතුනි මේ පෑන ඔබෙන් අහිමි වුණොත් එහෙම. මේ පෑන මගේ ගාව නම් තියෙන්නේ, දැන් ඔබට ඇවිල්ලා මාත් එක්ක ගනුදෙනුවක් ඇති කරගන්න හිතෙනවා. ආන් ඒ නිසා ඉතින් ඔබ ගෙදරට නෝන කෙනෙක් එක්කන් ආවේ. අද කරපු මෝඩකම් කියලා ඔබට හිතෙනවා. ඒක ඔබ ගෙදරට මාත් එක්ක එක්කන් ආවේ පින්වතුනි. මොකද ඔබේ හිතේ කාමයක් හටගත්තා. ඔබ හිතාගත්ත එක කොහෙ තියෙන එකක් කියලාද? කියන්නේ? අන්නේ වස්තුවේ තියෙනවා කියලා හිතාගත්ත නේද? ඒක නේද වස්තුවේ කියලා කතා කරේ. ඔබට හිතුණා පින්වතුනි කාමයේ තියෙන්නේ නෝනා ගාව කියලා. ඔබේ ලය ඇස් වැසෙද්දි පින්වතුනි. අපි හිතමු ඔබ සුදට කැමති. ඔබ හෙව්වා සුදු ගෑනු ළමයෙක්ව. සුදු ගෑනු ළමයෙක්ව හෙව්වා. මොකද ඔබ හිතාගත්ත පින්වතුනි සුදු තියෙන ගෑනු ළමයා ගාව කියලා. ගෑනු කෙනෙක් ගාව සුදු තියෙනවා කියලා හිතාගත්තට පස්සේ ෆොටෝ එක ගාන ගාන හෙව්වා. කෝ දැන් මං ඊළඟ ෆොටෝ එක නෑ. එයා සුදු මදි. තව එකක් මං එයාත් සුදු මදි. සුදු හොය හොය ගියා. සමහර ඔබ බස් එකෙන් බැහැලා තව බස් එකක නැගලා ඒ බස් එකෙන් බැහැලා තව බස් එකක නැගලා මේ බස් ගණන් යන්නේ නැති සුදු හොයාගෙන. ඔබ අන්තර්ජාලයේ පින්වතුනි අතරමං වුණා ඇති. සුදු හොයාගෙන. යාළුවන්ගෙන් එක්ක ගුටි කන්නේ නැති. මිනිසුන්ගෙන් ගුටි කන්නේ නැති පින්වතුනි සුදු හොයාගෙන ගිහිල්ලා. ඇයි ඔබ සුදු හොයාගෙන සැරිසැරුවා? ඒ කියන්නේ ඔබ කාමය හොයාගෙන සැරිසැරුවා. කාමය හොයාගෙන සැරිසරන්න නම් පින්වතුනි සැරිසරන්න අවශ්‍ය කරන උපකරණ ටිකක් එක්ක ඔබ ඉපදෙන්න ඕනේ. එහෙනම් අත් දෙකක් ඕනේ, කකුල් දෙකක් ඕනේ, අංගපසංග ඕනේ, ඔය ඔක්කොම ඕනේ. සැරිසරන්න එපා. නමුත් යම් දවසක පින්වතුනි මේ දහම වැටහුණාම ඔබට තේරුම් යන පටන් ගත්තොත් ඒක අනාගාමී උත්තමය කියලා කියන්නේ කාමය දුරු කරපු උත්තමයෙක් නෙමෙයි. කාමය දුරු වෙන්නේ රහතන් වහන්සේට. ඔබ අහලා තියෙනවනේ අනාගාමී කෙනෙක් කියලා කියන්නේ කාම රාගය දුරු වෙච්ච කෙනෙක්. ඔබට මම නිකමට අහන මේ ප්‍රශ්නේ. ඔබට සතුටු වෙන කාරණාවක් මම මේ කියන්නේ. ඔබට හිතෙන්නේ නැද්ද දැන් නිකන් අත ළඟ අත ළඟ වගේ ඇති කියලා ඔබ? මං ගැන නෙමෙයි කියන්නේ ඔබ ගැන. ඈ? මේ මෙච්චර ගැඹුරු සත්‍යයක් අපි මේ කතා කරද්දි. ඇත්තටම ගැඹුරු නෑනේ. මේ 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 පිළිදෙන මේවා ඇත්තටම කියනවා නම් ගැඹුරුයි. හැබැයි අද ඔබ අපි නිකන් අර මෙට්‍රස් එකක් උඩ නැගලා කර මේ මේ මොනවාද ඒවට කියන්නේ මේ මොනා ගහනවද? ඈ? පිනුම් ගහනවා වගේ. පොෂ් එකට නෙමෙයි අමතක වුණා වචනේ. පිනුම් ගහනවා වගේ. අපි මේ දහම කතා කරනවා. ඔබට දැනෙන්නේ නැද්ද මේ කියන ස්වභාවය? මේ කාම රාගයෙන් දුරු වෙන ස්වභාවය මේ අත ළඟ ඇති කියලා. බලන්න අපි කොච්චර ළඟට ඇවිල්ලාද කියලා. කාමය කියලා කියන්නේ වස්තුවක තියෙන එකක් නෙමෙයි. කොටින්ම පින්නේ පාට කියලා කියන්නේ මේකේ තියෙන එකක් නෙමෙයිනේ. එහෙනම් නිල් පාටට කැමති වුණා කියලා පින්නේ පෑනක් හොයාගෙන කියලා වැඩක් නෑනේ. ඉතින් ඔන්න ඕක වැටහෙද්දි පින්වතුනි ඔබට කාමයේ උදෙසා සැරිසරන්න අවශ්‍ය වැඩ පිළිවෙල නවතිනවානේ. මට කියන්න කාමයේ ඔබේ හිතේ ඔබට කාමයේ කියන එකට ආසාවක් තියෙනවා. ඔබ කොයි ලෝකෙටද යන්න ඕනේ හොයාගෙන? මං ඔබට සරල උදාහරණයක් දෙන්නම්. ඔබ මීට කලින් කරන්න පටන් ගත්තා. ඔබට යම් දවසක තේරුණා පින්වතුනි රූපේ ආස්වාදය නැති බව. හරි? ආස්වාදය කියලා කියන්නේ හිත පීඩාවට පත් වෙලා පීඩාවෙන් නිදහස් වෙද්දි හිතට දැනෙන එක කියලා ඔබට තේරුණා. ඔන්න දැන් එකපාරට ඔබට හිතුණා දිය ඇල්ලක් බලන්න ඕන කියලා. ඔබ කොහෙද ගියේ දිය ඇල්ල බලන්න? ඔන්න ඔය කාරණා මනසිකාරය වෙන වෙලාවට කොහෙද ගියේ දිය ඇල්ල බලන්න? කොහෙවත් ගියේ නෑ නේද? ඒක හිතිච්ච වෙලාව ඔබ කල්පනා කරලා බලන්න පිස්සුනේ මට. මොන දිය ඇලි බලන්නද? දිය ඇල්ල බලලා වැඩක් තියෙනවෑ. ඕකේ ඇති ලස්සනක් නෑනේ. ලස්සන කියලා කියන්නේ පීඩාවට පත් වෙච්ච හිත පීඩාවෙන් නිදහස් වෙනකොට දැනෙන එකක් කියලා ඔබ හැමෝම ඔය අත්දැකීම ලැබුවේ නැද්ද? අහවල් කෑම ජාතිය කන්න ඕන කියලා ඔබේ හිතට අදහසක් පහළ වෙච්ච වෙලාවේ බණ අහන්න කලින් සහ බණ අහන්න පස්සේ ඔබේ ප්‍රතිචාරය වෙනස් වුනේ නැද්ද ඕකට? ඉස්සර නම් ඔබ වාහනේ නැගලා ගියා කඩේට, සුපර් මාකට් එකට ගියා. පුතාට කතා කරලා කිව්වා අනේ කඩෙන් ගිහලා අරන් වරෙන් කියලා. මොකක් හරි දෙයක් ඔබ කරා පිටුනේ කෑම ටික හොයාගන්න. නමුත් පස්සේ පස්සේ ඔබට වැටහෙන්න ඔබ ඔබේ ජීවිතෙන් උත්තර දෙන්න පින්වතුනි. ඔබට ඒ වෙලාවේ තේරුන්නේ නැද්ද බොරු වැඩක් නේ මම මේ කරන්නේ. ඕක පස්සේ යන එක තේරුමක් නෑනේ කියලා. තේරුණාද නැද්ද? තේරුණා. ඊට පස්සේ ඔබ කඩයක් ගාන යන එක නැවැත්තුවේ නැද්ද? නැවැත්තුවා. හැබැයි ඒත් ආසාව තිබ්බා. ඔව්ද නැද්ද? ආසාව තිබ්බා. ඒ රස විඳින්න ආසාව තිබ්බා. ඒ රූපේ ලස්සන බලන ආසාව තිබ්බා. හැබැයි පිටින් ඔබට වැටහුණා ඒක රූපේ තියෙන එකක් නෙමෙයි කියලා. ඒ ප්‍රණීත රසය කියලා කියන්නේ ආහාරයේ තියෙන එකක් නෙමෙයි කියලා ඔබට වැටහුණා. ආන් ඒ නිසා හිතෙන් ආසාව ගැහුවත් ඔබ ඒක පස්සේ යන වැඩ පිළිවෙල නැවැත්තුවා. ඔව්ද නැද්ද? ජීවිතෙන් උත්තර දෙන්න. මොකද ඔබ මේ ප්‍රතිපදාවක ඉන්න පිරිසක් නම් පින්වතුනි, ඔබ අරිහත් වෙන දවසට අපි ඔබෙන් අහනවා. කියන්න බලන්න ඔබ අරිහත් වෙච්ච ක්‍රමය මොකද්ද කියලා. ආන් එදාට ඔබට ඕක කියන්න පුළුවන් වෙන්න ඕනේ.